Laptop එක ගන්න තියෙන සුපිරිම තැන චමා computers classic store. හෙළු දිනාම සාදරයෙන් පිළිගන්නවා අපේ Inside Cinema YouTube channel එකට. අද අපි ඔයාලට අරගෙන අවිල්ල තියෙනවා 2023 අලුතෙන්ම release වුණ හිතා ගන්නවත් බැරි අවසානයක් තියෙන සුපිරිම drama film එක. ඉතින් මේ film එකේ කතාව මෙහෙමයි. මේ film එකේ ඉන්න lawyer ඇත්තටම විවාහ වුණ කෙනෙක්. ඒත් එයාට එයාගේ බිරිඳ ඇරෙන Lily කියන ගෑල් ළමයත් එක්ක අනියම් සම්බන්ධතාවයක් තියෙනවා. කොහොමරි මේ ලෝය ප්ලෑන් කරන්නේ ඉක්මනටම තමන්ගේ බිරිඳගෙන් දික්කසාද වෙලා මේ ගෑන් ළමයාත් එක්ක විවාහ වෙන්න. දාසක් මේ දෙන්න පුංචි ට්‍රිප් එකක් එනවා. මේ විදිහට යන්නේ මේ ලෝයකම ෆාම් හවුස් එකකට. ඉතින් මේ අතරතුරේදී හරිම අපිරහස් විදිහට මේ ලිලී කියන ගෑන් ළමයා එකපාරම අතුරුදහන් වෙනවා. ඔන්න ඔතනින් තමයි මේ ෆිල්ම් එකේ කතාව පටන් ගන්න. පටන් ගත්ත විනාඩි තමයි ට්‍රිල් එකේ කුතුහලයෙන් බලන්න පුළුවන් මේ සුපිරිම ෆිල්ම් එක තමයි 2023 රිලීස් වුණ ඔරේන්ජ් ලිලී කියන හින්දි ෆිල්ම් එක. ඉතින් අද මම ඔයාලට කියන්න යන්නේ මේ ෆිල්ම් එකේ සම්පූර්ණ කතාව. ආරාධනා කරන හැමෝටම ෆිල්ම් එකේ අවසාන විනාඩි වෙනකම්ම අපිත් එක්කම එකතුලා ඉන්න කියලා. ඉතින් වීඩියෝ එක යන්න කලින් මතක් කරනවා තාමත් අපේ Inside Cinema YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා ඊට පස්සේ bell icon එක click කරලා තියාගන්න. එහෙනම් අපි බලමු මේ අතුරුදහන් වීම පිටිපස්සේ තියෙන මොන වගේ අභිරහසක්. මේ අතුරුදහන් වීමත් එක්ක ලෝයට මොන වගේ ප්‍රශ්න වලට මුහුණ දෙන්න සිද්ධ වෙයිද? මේ විතර අතුරුදහන් වුණ කාන්තාව හොයාගන්න පුළුවන් වෙයිද? ඉතින් මේ ප්‍රශ්න හැම එකකම උත්තර දැනගන්න අපි යමු වීඩියෝකට. ෆිල්ම් එක පටන් ගන්නකොට අපිට පෙන්වන්නේ පිරිමි කෙනෙක් සහ ගෑනු කෙනෙක් වාහනයක ගමනක් යනවා. මේ දෙන්නගෙන් පිරිමි කෙනා ලෝය කෙනෙක්. එතකොට මේ ගෑනු කෙනා තමයි මේ ලෝයගේ අනියම් බිරිඳ. මේ ගෑනු කෙනාගේ නම තමයි ලිලි. ලිලි ගැන කියනවනම් එයා ඉක්මනටම කේන්ති ගන්නවා වගේම හුඟක් රණ්ඩුවට බර කෙනෙක්. ඉතින් මේ ගෑනු කෙනා ඔරේන්ජ් ලිලි මනකුත් අතේ තියන් තමයි ඉන්නේ. ඇත්තට මේ ලෝය තමන්ගේ අනියම් සම්බන්ධතාවේ කාටවත් අහු නොවි රහසක් විදිහට පවත්වන යන ගොඩක් උත්සාහ කරනවා. ඒත් මේ ලිලි කියන ගෑනු කෙනාට ඕනේ කොහොමරි කරලා තමන්ගේ ලෝය පෙම්වතාව කසාද බඳලා සතුටින් ජීවත් වෙන්න. එයා ඒ ගැන ගොඩක් හීන දකිනවා. මේ වෙලාවේ මේ ගෑනු කෙනා ලෝයට බයින්න පටන් ගන්නවා. පහුගිය මාස 3 ඇතුළත තමන්ගේ බිරිඳගෙන් දික්කසාද වෙනවා කියලා පොරොන්දු වුණා. තාමත් ඒ දේවල් ඒ විදිහට සිද්ධ නොවන එක ගැන. ඉතින් මේ දෙන්න අතර මේ වෙලාවේ ලොකු රණ්ඩුවකුත් පටන් ගන්නවා. ඔන්න ඉතින් අන්තිමට මේ රණ්ඩුව කෙලවර වෙන්නේ ලොකු ඇක්සිඩන්ට් එකක් වෙන්න කියලා 99න් බේරිලා. ඊට පස්සේ ෆිල්ම් එකේ අපිට පෙන්වනවා මේ ප්‍රදේශයේ මුර සංචාරකයෙක් යෙදලා ඉන්න පොලිස් නිලධාරින් දෙන්නේ. මේ වෙලාවේ මේ පොලිස් නිලධාරින් දෙන්න කරන්නේ ඒ යවට ඉන්න කපල්ස් අල්ලගෙන එයාලව බ්ලැක්මේල් කරන එක. මේ වෙලාවේ මේ ලෝයගේ වාහනේ නවත්තලා තියෙනෙත් මේ ළඟම තමයි. ඔන්න ඊට පස්සේ එක පොලිස් නිලධාරියෙක් එනවා මේ ලෝයගේ කාර් එක නවත්තලා තියෙන තැනට. මේ වෙලාවේ මේ දෙන්නත් ගොඩක් ළඟින්ම තමයි ඉන්නේ. ඉතින් මේ පොලිසිය කෙනා එන සද්ද ඇහුන නිසා මේ කපල් එකේ පිරිමි කෙනා ඉක්මනටම කාර් එකෙන් බහිනවා. ලෝය මේ වෙලාවේ පොලිස් නිලධාරියට කියන්නේ එයාට කෝල් එකක් ආව නිසා කාර් එක පාරයිනේ නැවැත්තුවා කියලා. ඒත් මේ ගැන පොලිස් නිලධාරියට සැක හිතුණු නිසා එයා වාහනය ඇතුළේ චෙක් කරන්න පටන් ගන්නවා. ඉතින් මේ සිදුවීමත් එක්ක වාහනේ ඇතුළේ හිටපු ලිලිත් හොඳටම බය වෙලා තමයි ඉන්නේ. තමන් කියන දේ පිළිගන්නේ නැති නිසා මේ වෙලාවේ ලෝය හොඳටම කේන්ති ගන්නවා. ඊට පස්සේ ලෝය පොලිස් නිලධාරියට තර්ජනය කරලා කියනවා අවශ්‍ය නම් එයාගේ රස්සාවවත් නැති කරලා දාන්න හැකියාවක් එයාට තියෙනවා කියලා. ඒත් පොලිස් නිලධාරියගෙන් මෙයාට ලේසියෙන් ගැලවෙන්න නම් හම්බ වෙන්නේ නැහැ. අන්තිමට මෙයාට පුළුවන් වෙනවා පොලිස් නිලධාරියට පගාව දීලා මෙතනින් පැන ගන්න. ඊට පස්සේ ලෝය ප්ලෑන් කරගෙන හිටපු විදිහරම තමන්ගේ පෙම්වතිය එක්ක යනවා එක්තරා ගෙදරකට. ඇත්තටම මේක මේ ලෝයකම ෆාම් හවුස් එක. මේ වෙලාවේ අපිට පෙන්වනවා මේ කපල් එක දිහා ටිකක් අමුතු දේ මිනිස්සේ කේන්ති වගේ බලන ඉන්න විදිය. ඉතින් මේක නා ටිකක් මානසික මට්ටම අඩු කෙනෙක්. මෙයාගේ නම තමයි නානු. මෙයා ජීවත් වෙන්නේ මේ ෆාම් හවුස් එක ළඟම තියෙන මූර්ති හදන වැඩපළක. ඉතින් ඒ කවුද කියලා ලිලි ලෝයගෙන් ඇහුවත් එයා ඒකට උත්තර නොදීම ලිලිව ඉක්මනටම ගේ ඇතුළට එක්කගෙන යනවා. ඒ වෙලාවේ තවත් පිරිමි කෙනෙක් ඇවිත් අර නානුට කතා කරලා එයාව එක්කරගෙන යනවා. මේ මිනිස්සයා තමයි මූර්ති වැඩපළේ අයිතිකාරයා. ඒ වගේම මේ මිනිස්සයාත් අර ගෙදර දිහා බලන් ඉන්නේ ටිකක් අමුතු විදිහට. මේ වෙලාවේ ලිලි නම් සෑහෙන සතුටින් තමයි ඉන්නේ. ඒකට හේතුව තමයි අවුරුදු 3කට පස්සේ අද තමයි පළවෙනි වතාවට එයාගේ පෙම්වතා එක්ක ෆාම් හවුස් එකට ඇවිත් තියෙන්නේ. ලිලිට නම් මේ තැන හොඳට අල්ලලා ගිහින්. මේ වෙලාවේ ලිලි තමන්ගේ පෙම්වතාට යෝජනා කරලා කියනවා එයාලගේ වෙඩින් එකෙන් පස්සේ මෙහෙ ඇවිත් නතර වෙමු කියලා. හැබැයි මේ වෙද්දි අර ලෝය නම් ලිලි කියන කිසිම දෙයක් හරියට අහගෙන නෙමෙයි ඉන්නේ. මේ වෙලාවේ ලෝය ඉන්නේ ලොකු බයකින් වගේම ලොකු පීඩනයකින්. මේ වෙලාවේ එයා කරන්නේ ඇතුළේ සිද්ධ වෙන කිසිම දෙයක් එළියට පේන්නේ නැති විදිහට වග බලා ගන්න එක. මෙයාගේ මේ අමුතු හැසිරීමත් එක්ක ලිලිට හොඳටම කේන්ති යනවා. ලෝයට මේ හැම දෙයක්ම හැමෝගෙම හංගන්න ඕනේ වුණත් ලිලිට එහෙම කරන්න ඕනේ නැහැ. එයාට ඕනේ පිටස්තර ලෝකයත් එක්ක සම්බන්ධ වෙලා වැඩ කරන්න. කොහොමරි ලිලිගේ මේ කේන්තිය එක සින්දුවකින් නිවලා දාන්න මේ ලෝයට පුළුවන් වෙනවා. ඒ වගේම ලෝය ලිලීට කියනවා ඉක්මනටම තමන්ගේ බිරිඳගෙන් දික්කසාද වෙලා ඉක්මනටම එයාව කසාද බඳිනවා කියලා. ඒ වගේම මේ වෙලාවේ ලෝය ලිලීට යෝජනා කරනවා එතකන් ටිකක් ඉවසලා ඉන්න කියලා. ඒ වගේම ලිලීත් එයාගේ අතින් සිදුවන වැරදි වලට තමන්ගේ බෝයෆ්‍රෙන්ඩ් ගේ සමාව ඉල්ලනවා. ඔන්න ඊට පස්සේ අපිට පෙන්නන්නේ එදා දවසේම රෑ වෙන සිද්ධිය. මේ වෙලාවේ නානු මෙයාලගේ ගෙදර ළඟට ඇවිල්ලා ජනේලෙ ඇතුලෙන් හොරෙන් බලාගෙන ඉන්නවා.
මේ වෙලාවේ ලිලි සින්දුකුත් දාගෙන dance කරන ගම kitchen එකේ උයන ගමන් තමයි ඉන්නේ. මේ වෙද්දි අර ලෝයා ඉන්නේ bathroom එක ඇතුලේ එයාගේ wife එක call කරන ගම. මේ වෙලාවේ එයාගේ wife එයාට කියනවා වැඩ හැම දෙයක්ම ඉවරනාට පස්සේ එයාලගේ vacation එක plan කරමු කියලා. ඒ වගේම එයා තමන්ගේ සැමියාට මතක් කරනවා බෙහෙත් ටික වෙලාවට බොන්න කියලා. ඔන්න මේ වෙලාවේදී ලිලි එකපාරටම උදව් ඉල්ලලා හයියෙන් කෑ ගහන්න පටන් ගන්නවා. ඒකට බය වුණ ලෝයා ඉක්මනටම kitchen එක පැත්තට දුවගෙන යනවා. එතනට ගියාට පස්සේ තමයි තේරෙන්නේ ලිලි අර විදිහට කෑ ගහලා මෙයාට කළා තියෙන පොඩි prank එකක් කියලා. ඒ වගේම ලිලි මේ වෙලාවේ සතුට වෙනවා තමන්ගේ පෙම්වතා තමන් ගැන කොයිතරම් බද වෙනවද කියලා. මේ සිදුවීමත් එක්ක ලෝය ලිලිගෙන් අහනවා එයාට මොකක් හරි හේතුවක් නිසා ආයේ කවදාවත් එන්න බැරි වුණොත් මොකද කරන්න කියලා. එතකොට ලිලි ටිකක් තරහින් කියනවා එහෙම වුණොත් මම ලෝයව හොයාගෙන ගෙදර ඇවිල්ලා එයාගේ ගෙදර ඉස්සරහටලා හිටගෙන ඉන්නවා කියලා. ඉතින් මේ කතා බහ රණ්ඩුකට පෙරලෙන කලින්ම ලෝය ඉක්මනටම කතාව වෙන පැත්තට හරවනවා. ඉතින් මේ සිදුවීම් එක්ක අපිට පෙන්නනවා ලිලි කියන්නේ කොයිතරම් අමාරු කාර්යයක්ද කියලා. ඔන්න ඊට පස්සේ අපිට පෙන්නනවා ලෝය සහ ලිලි මේ වෙලාවේ පොඩි ඩ්‍රින්ක් එකක් ගන්නවා. මේ වෙලාවේ ලිලි ලෝයට කියන්නේ අවුරුදු 3කට පස්සේ තමයි එයා මේ තරම් සතුටින් ඉන්නේ කියලා. ඒ වගේම එයා කියනවා ලෝය ඇත්තටම එයාට ආදරය කරනවද නැද්ද කියලා හිතා ගන්නවත් බෑ කියලා. එයා තවදුරටත් කියනවා තමන් ඉන්නේ ලෝයට ඇබ්බැහි වෙලා කියලා වගේම ඒත් එක්කම තමන්ට මේ වෙද්දි ලොකු අනාරක්ෂිත බවක් දැනෙනවා කියලා. කොහොම වුණත් මේ අවස්ථාවේ ලිලි ලෝයට ස්තුතිවන්ත වෙනවා මේ හැමදේම ලස්සනට plan කරලා එයාව සතුට කරන්න උත්සාහ කරාට. මේ කතාව අහගෙන හිටපු ලෝය ලිලිට කියන්නේ තමන් මේ විදිහට එයාව හංගන්න පරිස්සම් කරන්න උත්සාහ කරන්නේ ඇත්තටම එයාට තියෙන ආදරය නිසා. ඒ වුණත් ලිලි තමන් එයාට ආදරය නොකරනවා කියලා සැකකරන එක ගැන ලෝය මේ වෙලාවේ දුක් වෙනවා. ඒ වගේම ලෝය තවදුරටත් ලිලිට කියන්නේ අදිටන් ඒ හැම දෙයක්ම ඉවරයි. මං දැන් මුළු ලෝකෙටම පෙන්වන්න යන්නේ මං ඔයාට කොයිතරම් ආදරය කරනවද කියලා. ඊට අමතරව ලෝය මේ වෙලාවේ ලිලිට කියනවා අද තමයි මගේ ජීවිතේ වගේම ඔයාගේ ජීවිතේ සුන්දරම දවස කියලා. ඒත් එක්කම මේ වෙලාවේ ලෝය ලිලි පැත රින් එකක් දික් කරලා එයාට ප්‍රපෝස් කරනවා. මේ වෙලාවේ ලිලිට දැන සතුට කොච්චරද කියනවනම් එයාට සතුටට ඇස්වලට කඳුළුත් එනවා. ඒ වගේම උණුසුම් වැළඳ ගැනීමකින් තමන්ගේ සතුට ප්‍රකාශ කරන්න ලිලි මේ වෙලාවේ අමතක කරන්නේ නැහැ. ඉතින් මෙයාලගේ මේ සුන්දර අවස්ථාව ගොඩක් රොමැන්ටික් බවට පෙරලෙන්න පටන් ගන්නවා. මෙයාලට මේ මොහොත රසවිඳින්න හම් වෙන්නේ බොහොම ටික වෙලාවයි. එකපාරම දොරේ බෙල් එක වදිනවා මෙයාලට ඇහෙනවා. මේ රෑ ඇවිත් ඉන්නේ කවුද කියලා බලන්න ලෝය යන්නේ ටිකක් බයෙන් වගේම කේන්තියි. මේ වෙලාවේ දොරේ බෙල් එක ගහලා තියෙන්නේ මේ ෆාම් හවුස් එකේම වැඩ කරන ගෑනු කෙනෙක්. මේ ගෑනු කෙනාගේ නම තමයි මෞෂි. කොහොම වුණත් මේ වෙලාවේ මේ මෞෂි කියන ගෑනු කෙනා ටිකක් ඇසරෙන්නේ කරදරකාරී විදිහට. මේ ගෑනු කෙනා ලෝයට කියනවා එළිය වාහනයක් නවත්තලා තියෙනවා දැක්කා. ඒ නිසා තමයි කතා කරේ කියලා. ඒ වගේම මේ වෙලාවේදී ඒ ගෑනු කෙනා ලෝයගේ වයිෆ් ගැන අහලා නිතරම කරදර කරන්න පටන් ගන්නවා. මේ වෙලාවේ ලෝය මේ මෞෂිට කියන්නේ එයා ඉන්නේ තමන්ගේ ක්ලයන්ට් කෙනෙක් එක්ක මීටින් එකක කියලා. ඒ වගේම බිරිඳ එක් කරගෙන ආවේ නැති එකට මේ ගෑනු කෙනා ටිකක් කනගාටුවෙන් තමයි ඉන්නේ. මේ වෙලාවේ ඒ ගෑනු කෙනා ලෝයගේ වයිෆ්ට කෝල් එකක් ගන්න උත්සාහ කරනවා. ඒ වෙනම කොටවත් නෙමෙයි ෆාම් හවුස් එකට ලෝයගේ වයිෆ් ආවම එයාට කියලා වැඩ කරව ගන්නවා. ඒ වගේම එයාට මේකට ගානකුත් හම්බ වෙනවා. ඒ නිසා තමයි මේ තරම් එයා ඒ ගැන කනගාටුවෙන් ඉන්නේ. කොහොම හරි ලෝයට පුළුවන් වෙනවා මොකක් හරි වැඩක් කරව ගන්න තිබුණොත් කතා කරන්නම් කියලා පොරොන්දු වෙලා මේ ගෑනු කෙනාව ඉක්මනටම මෙතන පිටත් කරලා යවනවා. ඊට පස්සේ ආයෙත් කාමරයට ආව ලෝය ලිලීට ලං වෙන්න හැදුවත් ලිලී එයාව ප්‍රතික්ෂේප කරන්න පටන් ගන්නවා. මේ වෙලාවේදී ලිලීට ආයෙත් පාරක් හොඳටම තරහ ගිහින් තමයි ඉන්නේ. මෙයාගේ මේ කේන්තිය අඳුනගත්ත ලෝය ලිලීකින් අහනවා මොකද්ද සිද්ධ වුනේ කියලා. ඒ වෙලාවේ ලිලී කේන්තියෙන් අහන්නේ තමන් ගැන හැමෝටම කියනවා කියලා ඇයි අර ගෑනු කෙනාට තමන් ගැන නොකියුවේ කියලා. මේ වෙලාවේ ලෝය කියන්නේ හැම දෙයකටම කලින් මගේ බිරිඳ මේක සම්බන්ධය ගැන දැනුවත් කරන්න ඕනේ. ඊට කලින් වෙන කිසිම කෙනෙක් මේ ගැන දැනගන්නවට මම කැමති නෑ කියලා. ඒත් ලිලී මේ කියන කිසි දෙයක් තේරුම් ගන්නේ නෑ. ඒ වෙනුවට ලිලී මෙයාට බයින්න පටන් ගන්නෙ මේ සම්බන්ධ වෙනුවෙන් තමන්ගේ හැම දෙයක්ම අතාරින්න උනත් පුළුවන් වුණා. ඒ වගේම ලිලී තවදුරටත් ලෝයට කියනවා එයාගේ මේ වේදනාව නොතේරෙන එක ගැන. කොමාර මේ රණ්ඩුව නවතින්නේ ගොඩක් දුර දිග ගිහින්. මෙතනදී දෙන්නට දෙන්නක් ගොඩක් නරක විදිහට බැන ගන්නවා වගේම ඒ දෙන්නට අපහාස කරගන්න පටන් ගන්නවා. ලෝය දිගින් දිගටම චෝදනා කරන්නේ ලිලීගේ මේ නරක හැසිරීම නිසා තමයි ඒ දෙන්න අතර ගොඩක් ප්‍රශ්න ඇති වෙන්නේ කියලා. ඔන්න ඊට පස්සේ අපිට පෙන්නනවා ලෝය සාලේ තියෙන පුටුවක් උඩ නිදාගෙන ඉන්න විදිහ. මෙයා ඇහැරෙන්නේ මෙයාට ආව ෆෝන් කෝල් එකක් නිසා. හැබැයි ඒකට මෙයා ආන්සර් නොකරම ලිලීගේ කාමරේ ළඟට ගිහින් එයාගෙන් ඊයේ සිදුන හැම දෙයකටම සමාව ඉල්ලනවා. ඒත් මේ වෙලාවේ ලිලීගෙන් කිසිම උත්තරයක් ලැබුණේ නැති නිසා එයා දොරත් අරගෙන ඇතුළට යනවා. ඇතුළට ගිහින් බලද්දි ලිලී කාමරේ කොහෙවත් පේන්නේ නැහැ. මේ නිසා ටිකක් කලබලුණු ලෝය ඉක්මනටම එළියට දුවගෙන යනවා. මේ වෙලාවේදී එයා දකිනවා අර ඊයේ රෑ ගෙදරට ආව මෞෂි කියන ගෑනු කෙනා වත්තේ වැඩ කරන ගමන් ඉන්නවා. ඊට පස්සේ ලෝය මොනවාරි දෙයකට කලබල වෙලා ඉන්න බව දැක්ක මෞෂි එයාගෙන් අහනවා මොනවද සර් හොයන්නේ කියලා. ඊට පස්සේ ලෝය මෞෂිගෙන් අහනවා කවුරු හරි කෙනෙක් උදේම ගෙදරින් එළියට යනවා දැක්කද කියලා. ඊට පස්සේ ඒ ගෑනු කෙනා අහනවා ඊයේ අර ආව ක්ලයින්ට් ගැනද අහන්නේ කියලා. ඊට පස්සේ ලෝය ඔව් කියද්දි ඒ ගෑනු කෙනා කියනවා ඒ විදිහට නම් කවුරුත් එළියට ආවේ නැහැ කියලා. ඒත් එක්කම මෙයාට මේ වෙලාවේ දැනගන්න හම්බෙන්නේ ඒ තරම් හොඳ ආරංචියක් නම් නෙවෙයි. එයාට මේ මෞෂිගෙන් දැනගන්න හම්බෙනවා එක ගෑනු ළමෙක් වැවේ ගිල්ල මැරිලා තියෙනවා කියලා. මේ ආරංචියත් එක්ක හොඳටම කලබලනන ලෝයට මතක් වෙන්නේ ඊරෑ රණ්ඩුව අතරතුරේදී තමන් සියදිවි නසා ගන්නවා කියලා කිව්ව විදිහ. ඊට පස්සේ එයා ගිලිලා මැරුණ ගෑනු ළමයා ගැන මෞෂිගෙන් විස්තර අහන්න පටන් ගන්නවා.
මෙතෙන්දි මෞෂි ලෝයට කියනවා ඒ ගෑන් ළමයාගේ වයස අවුරුදු 25ක් විතර වගේ. ඒ වගේම ඒ කෙනා මේ ගමේ කෙනෙක් නෙමෙයි. මේ පැත්තේ සංචාරය කරන්න ආව කෙනෙක් වෙන්න ඇති කියලා. ඉතින් මේ සිදුවීමත් එක්ක ලෝය හොඳටම කලබල වෙනවා. ඊට පස්සේ ලෝය ඉක්මනටම අර ගෑන් ළමයා ගිල්න කිපු වැව ළඟට යන්න පටන් ගන්නවා. මේ වෙලාවේ අපිට පෙන්නනවා අර රැවුල වවාගෙන හිටපු අමුතු මිනිස්සයා මේ වෙලාවේදී ලෝය දිහා බලාගෙන ඉන්න විදිය. ඉතින් ලෝය අර වැව ළඟට යද්දි දකිනවා මිනිස්සු කීප දෙනෙක් ඒ හරිය රැස් වෙලා ඉන්නවා. ඒ වගේම නැතුණු ගෑන් ළමයා හොයන්න මේ වෙනකොට මිනිස්සු කීප දෙනෙක් වැඩ පටන් අරගෙන තියෙන්නේ. ඔන්න ඒත් එක්කම එයාට කෝල් එකක් එනවා. මේ වෙලාවේ කතා කරන්නේ වෙන කවුරුත් නෙමෙයි එයාගේම වයිෆ්. ඉතින් එයා කෝල් කරලා ලෝයට කියනවා තමන්ට දවස් දෙකක් නිවාඩු හම්බුන නිසා අදම ෆාම් හවුස් එකට එනවා කියලා. මේ කෝල් එකත් එක්ක ලෝය හොඳටම කලබල වෙනවා. ඒත් එක්කම වැවෙන් හොයාගත්ත දෙයක් මිනිස්සු පිරිසක් බෝට්ටුවකින් ගොඩට අරගෙන එනවා. මේ වෙද්දි මේ ලෝය ඉන්නේ දරා ගන්න බැරි තරම් ලොකු පීඩනයක. එයා හිතන්නේ මේ අරගෙන එන්නේ ලිලීගේ බොඩි එක කියලා. ඒත් ලෝයගේ ඇඟට ලේ ටිකක් එන්නේ ඒ අරන් ඇවිත් තියෙන කාගවත් බොඩි එකක් නෙමෙයි. ඒක නිකම්ම නිකම් මූර්ති ප්‍රතිමාවක් කියලා දැක්කට පස්සේ ලිලී ගැන කිසිම තොරතුරක් හොයාගන්න බැරුණ ලෝය ආපහු කරන්නේ කෙලිම ෆාම් හවුස් එකට එන එක. ඊට පස්සේ මෙයා කරන්නේ ලිලීට කෝල් ගන්න උත්සාහ කරන එක. ඒ වෙනකොටත් ලිලීගේ ෆෝන් එක ඕෆ්. ඊට පස්සේ තමයි ලෝය ලිලීට වොයිස් නෝට් එකක් තියන්න පටන් ගන්නෙ. මේ වෙලාවේදී ඒ වොයිස් නෝට් වලින් ලෝය ලිලීගේ සමාව ඉල්ලනවා. ඒ වගේම එයා ලිලීට කොයිතරම් ආදරෙද කියලා මතක් කරලා දෙනවා. ඊට අමතරව මෙයා මෙතනදී කියනවා එයා ඉක්මනටම ඩිවෝස් පේපර්ස් අත්සන් කරලා ඒ වගේම අපි දෙන්නට කසාද බඳින්නත් පුළුවන් වෙයි කියලා. ඒ වගේම කෙදර ගිය ගමන් එයාට මැසේජ් එකක් දාන්න කියලාත් මේ වෙලාවේදී මේ වොයිස් නෝට් එකෙන් සඳහන් කරනවා. කොහොම හරි මේ හැම දෙයක්ම මෞෂි ලොකු අවධානයෙන් තමයි අහගෙන ඉන්නේ. ඊට පස්සේ ලෝය කරන්නේ ගෙදර අපිලිවෙලට තියෙන හැම දෙයක්ම පිළිවෙලට සකස් කරන එක. එයා එහෙම කරන්නේ එයාගේ වයිෆ් ෆාම් හවුස් එකට ආවට පස්සේ තව කෙනෙක් මෙහෙ ඇවිත් ගියේ නැහැ කියලා අහුවෙන්නේ නැති වෙන වග බලා ගන්න. ඔන්න ඊට පස්සේ අපිට පෙන්වන්නේ කතාවේ මුලින් පෙන්වපු අර මිනිසු දෙන්නා වැවේ තිබ්බ ප්‍රතිමාව උස්සගෙන තමන්ගේ වැඩපළට එන විදිය. මේ වෙලාවේ මේ වැඩපළේ අයිතිකාරයා මේ ප්‍රතිමාවට සලකන්නේ හරියට පණ තියෙන ගෑනු කෙනෙක්ට වගේ. ඊට පස්සේ මේ පුද්ගලයා නාන්ට කියනවා රෙදි කැල්ලක් අරගෙන ඉන්න මේ පිළිමය පිය දාන්න කියලා. ඉතින් මේ වෙලාවේ එයාගේ අතින් ඒ ළඟ තිබ්බ ලොකු පෙට්ටියක් බිමට පෙරලෙනවා. මේ නිසා වැඩපළේ අයිතිකාරයාට හොඳටම කේන්ති යනවා. ඒ වගේම අර පෙට්ටිය දිහා බලාගෙන ඉිටපු නිසා නානුන්ට හොඳටම බැලලා එයාව මෙතනින් එලව ගන්නවා. ඉතින් මේ පෙට්ටිය ඇතුලේ සම්පූර්ණයෙන්ම තියෙන්නේ කාන්තා ඇඳුම්. ඔන්න ඊට පස්සේ අපිට ආපෝ පෙන්නන්නේ අර ලෝයව. මේ වෙලාවේ එයා එකපාරටම කණ්ණාඩියෙන් දකිනවා ලිලීගේ හෑන්ඩ් බෑග් එක පුටුවක් යට වැටිලා තියෙනවා කියලා. ඒ වෙලාවේ තමයි එයාට තේරෙන්නේ ලිලී හෑන්ඩ් බෑග් එක දාලා ගෙදරින් පිට කොහෙවත් යන්නේ නැහැ කියලා. ඒ වගේම ඒත් එක්කම එයා අනුමාන කරනවා ලිලී හැංගිලා ඉන්නේ ගේ ඇතුළෙම කොහේ හරි තමයි කියලා. ඊට පස්සේ ලෝය කරන්නේ ආපෞසරයක් ගෙදර හැමතැනම ලිලීව හොයන්න පටන් ගන්න එක. මේ වෙලාවේදී එයා ලිලීගෙන් ඉල්ලනවා වහාම හැංගිලා ඉන්න තැනින් එළියට එන්න කියලා. මොකද මේ වෙද්දිත් එයාගේ වයිෆ් මග එන ගමන් නිසා කොයිතරම් උත්සාහ කරත් ලිලීව ගේ ඇතුළෙන් හොයාගන්න ලෝයට පුළුවන් වෙන්නේ නැහැ. මේ විදිහට ගේ ඇතුලේ කොයිතරම්ම ලිලි හෙව්වත් හම්බුනේ නැති නිසා ඊළඟට ලෝය කෙලින්ම යන්නේ කාර් එක තියෙන පැත්තට. එයා හිතන්නේ මේ වෙලාවේ ලිලි හැංගිලා ඉන්නේ කාර් එක ඇතුලේ කියලා. ඉතින් මේ වෙලාවේ ලෝය ලිලිට බැනලා කෑ ගහලා කියනවා කරුණාකරලා කාර් එකෙන් එළියට එන්න කියලා. ඒත් ඒකෙන් කිසිම වැඩක් වෙන්නේ නැහැ. මේ වෙලාවේදී ලෝයට ලිලි එක්ක ලොකු තරහක් ඇති වෙනවා. ඒත් එක්කම වාහනයට හේතු කළ තිබ්බ ලොකු ගලක් අරගෙන කාර් එක පැත්තට දමලා ගන්න උත්සාහ කරනවා. මෙහෙම කරන්නේ ඒ නිසා හරි ලිලි එළියට එයි කියලා හිතාගෙන. ඔන්න ඒත් එක්කම මෙතෙන්ට ආව මෞෂි ඉක්මනටම ඇවිල්ලා ලෝයගෙන් කාර් එක බේර ගන්නවා. ඊට පස්සේ මෞෂි ලෝයගෙන් අහනවා මෙහෙම හැසිරෙන හේතුව මොකද්ද කියලා. ඒ වෙලාවේ ලෝය කලබලෙන් වගේ උත්තර දෙනවා වාහනේ යතුර කාර් එක ඇතුලේ හිර වෙලා කියලා. ඊට පස්සේ මෞෂි කියනවා ලෝයගේ වයිෆ් කිව්වා කියලා කාර් එකේ එක යතුරක් ගෙදර තියෙනවා කියලා. ඒ වෙලාවේදී මේ ගෑනු කෙනා වයිෆ්ට කෝල් එකක් ගන්න උත්සාහ කරනවා. ඒත් ලෝය ඒකට ඉඩ දෙන්නේ නැහැ. ඊට පස්සේ එයා වයිෆ්ට කෝල් එකක් අරගෙන අහනවා වාහනේ යතුර හැමතැනම හෙව්වත් හොයාගන්න විදිහක් නැහැ. ඒ නිසා අනිත් යතුර කොහෙද තියෙන්නේ කියලා. ඉතින් වයිෆ් කියපු විදිහටම ලාච්චුව ඇතුලේ යතුරක් තිබිලා ලෝයට හම්බ වෙනවා. ඒත් එක්කම එයා දකිනවා වාහනේ තවත් යතුරක් ඒ ළඟ තියෙන පුටුවක් ළඟ වැටිලා තියෙනවා කියලා. මේ වෙලාවේ ලෝයට පොඩි සැකයක් ඇති වෙනවා ලාච්චුවේ තියෙන ඕන යතුර කොහොමද පුටුව ළඟට ගියේ කියලා. ඊට පස්සේ වාහනේ යතුරත් අරන් එළියට ආව ලෝය ආපෞසරයක් ලිලීට කෝල් එකක් ගන්න උත්සාහ කරත් මේ වෙනකොට එයාගේ ෆෝන් එක ඕෆ් කරලා තමයි තියෙන්නේ. ඊට පස්සේ ආපෞසරයක් වොයිස් නෝට් එකක් තියෙන ගමන් ලෝය හිතන්නේ ලිලී ඇත්තටම ගෙදර ගිහින් කියලා. ඒ වගේම මේ වෙලාවේදී ලෝය ලිලීගෙන් ඉල්ලන්නේ හැම දෙයක්ම අමතක කරලා දාලා එකපාරක් එයාට කෝල් එකක් අරන් කතා කරන්න කියලා. ඔන්න ඊට පස්සේ අපිට පෙන්නන්නේ අර මූර්ති වැඩපලේ අයිතිකාරයව හම්බ වෙන්න ගිහින් ඉන්න මෞෂිව. මේ වෙලාවේ මේ පිරිමි කෙනා එක ප්‍රතිමාවකට බොරු කොණ්ඩයක් අඳලා ඒක පීරන ගමන් තමයි ඉන්නේ. ඊට පස්සේ එයා ගෙදර දොර ඇරලා මෞෂිට කියන්නේ මේ වෙලාවේ එන්නේ නැතුව වෙන වෙලාවක එන්න කියලා. ඒත් මෞෂි මෙයා කියන දෙයක් අහන පාටක් නැහැ. ඊට පස්සේ මෞෂි මෙයාට කියනවා අර ෆාම් හවුස් එකේ ඉන්න කෙනා පිස්සුවෙන් වගේ අමුතු විදිහට හැසිරෙනවා කියලා. ඒ වගේම එයා තමන්ගේ වාහනයම ගලකින් ගහලා විනාශ කරන්න උත්සාහ කරා කියලා මේ වෙලාවේදී මෞෂි ඒ මූර්තිකාරයට කියනවා. ඊට පස්සේ මෞෂි කියනවා අර වැවේ තිබිලා හම්බුන ප්‍රතිමාවත් වැවට දාලා තින්නේ මේ ලෝය කියලා. මෞෂි කොහොම හරි උත්සාහ කරන්නේ මේ දෙන්න අතර ලොකු ප්‍රශ්නයක් ඇති කරන්න. ඒ කොහොම වුණත් මේ වෙලාවේ මූර්ති වැඩපලේ අයිතිකාරයා මෙයාට බැනලා එතනින් එලවලා දානවා. ඒ වගේම මේ වෙලාවේ එයා එතනින් පිට වෙලා යන්නේ ළඟ තියෙන කෝප් එකකුත් හොරකම් කරගෙන.
මේ අතරේ අපිට පෙන්නනවා අර ලෝය එයාගේ ගේ ඉස්සර සිගරට් එකක් බොන ගම ලිලි ගැන කල්පනා කර කර ඉන්නවා. ඒත් එක්කම එයා අහම්බෙන් වගේ දකිනවා ලිලි ඊයේ දාගෙන ආව සෙරප්පුවක් ඒ හරිය ළඟ තියෙන පඳුරක් ළඟ වැටලා තියෙනවා කියලා. ඉතින් මෙයා ඉක්මනටම ගින් ඒ සෙරප්පුව අතට ගන්නවා. ඒත් එක්කම මෙයාට සද්දයක් ඇහෙනවා. ඊට පස්සේ මෙයා කරන්නේ අර සෙරප්පුවත් අරගෙන ඒ සද්දේන පැත්ත හොයාගෙන යන එක. ඔහොම ටික දුරක් ඇවිදගෙන යද්දී මෙයාට තේරෙනවා මේ සද්දේ එන්නේ ඒ ළඟම තියෙන ගරා වැටලා තියෙන බස් එකක් ඇතුලෙන් කියලා. ඒ සද්දේ මොකද්ද කියලා බලන්න ජනේලයෙන් ඇතුළ බලද්දී එයා දකිනවා නානු ඒ බස් එක ඇතුලේ ඉන්නවා. මෙයා තමයි අර ලෝයට හම්බුන සෙරප්පුවේ අනිත් සෙරප්පුව අතේ තියාගෙන ඒකෙන් බස් එකට ගහන ගමන් සද්ද කරලා තියෙන්නේ. ඊට පස්සේ යා නානුගෙන් අහනවා එයාට සෙරප්පුව කොහෙන්ද හම්බුනේ කියලා. මේ වෙලාවේ නානු ලෝය අහපු කිසිම ප්‍රශ්නකට උත්තර නොදී සෙරප්පුව විසිකලා එතනින් පැනලා යන්න හදනවා. ඉතින් මේ වෙලාවේ ලෝය කරන්නේ නානුගේ ඇඟට පැනලා එයාව එතනින් පැනලා යන්න නොදී අල්ල ගන්න එක. ඒත් ඒ වෙලාවේදී නානු ලොකු පොල්ලකින් ලෝයට ගහලා එතනින් කොහොම හරි පැන ගන්නවා. ඊට පස්සේ ලෝය කෙලින්ම එන්නේ මෞෂිව හොයාගෙන. මේ වෙලාවේ මෞෂි ඉන්නේ වත්තේ වැඩ කර තවත් පිරිමි ළමයෙක් එක්ක කතා කරන ගම. මේ වෙලාවේදී මෞෂි ඒ ළමයාට කියනවා ලෝය මහත්තයා ඉන්නේ මොකක් හරි ලොකු අවුලකින්. උදේ දම්ම අරේ මෙහෙ දුවනවා. මගෙත් එක්කවත් හරියට කතා කරේ නැහැ කියලා. ඒ වගේම මෙයා මේ වෙලාවේ කියනවා ලෝය එයාට කරන්න කිසිම වැඩක් දුන්නෙත් නැහැ. ඒ නිසා එයාට ගොඩක් පාඩු වුණා කියලා. ඔන්න මේ වෙලාවේ මෙතනට ලෝය එනවා. ඊට පස්සේ ලෝය මෞෂිගෙන් අහනවා අර බස් එක ළඟ සෙල්ලම් කර කර හිටපු ළමයා ඉන්න තැන කියන්න පුළුවත් කියලා. ඊට පස්සේ මෞෂි මේ වෙලාවේ නානු ඉන්න තැනට ලෝයව එක්කරගෙන යන ඉදිරිපත් වෙනවා. මේ වෙලාවේ මෞෂි ලෝයව එක්කගෙන යන්නේ නානු ජීවත් වෙන මීහරක් පට්ටියක් වගේ තැනකට. මේ වෙලාවේ ලෝය නානුව මේ මීහරක් පට්ටිය ඇතුලේ පිස්සුවෙන් වගේ හොයන්න පටන් ගන්නවා. කොහොම හරි මෙයාට පුළුවන් වෙනවා නානු මේ මීහරක් පට්ටියේ මුල්ලක බයික් හැංගිලා එද්දි හොයාගන්න. මේ වෙලාවේ එකපාරම නානුගේ ෂර්ට් එකෙන් අල්ලගත්ත ලෝය මෙයාගෙන් දිගින් දිගටම අහන්නේ ඇයි ඒ වෙලාවේ පැනලා ගියේ? උඹ ලිලීට මොනවද කරේ කියලා. මේ වෙනකොට නානු හොඳටම බය වෙලා ඉන්නේ. ඊට පස්සේ නානුව ලෝයගෙන් බේර ගන්න උත්සාහ කරන මෞෂි කියනවා මේ නානු කිසි දෙයක් කරලා නැහැ. එයාට තියෙන්නේ පොඩි ළමයෙක්ට වගේ මනසක් කියලා. ඒත් ලෝයගෙන් නම් නානුට බේරීමක් නැහැ. එයා සැක කරන්නම ඉස්සලා ලිලීගේ සෙරප්පුවක් නානු ළඟ තිබ්බ නිසා එයා තමයි ලිලීට මොනවාරි කරලා තියෙන්නේ කියලා. ඒත් මේ වෙලාවේ මෞෂි කියන්නේ නානු කියන්නේ හරියට පුංචි ළමයෙක් වගේ කෙනෙක්. එයාට අහුවෙන හැම දෙයක් එකම එයා සෙල්ලම් කරනවා. මම එයාව දන්නේ පුංචි කාලේ ඉඳන්. එයාට කොහොමඩවත් මේ වගේ දෙයක් කරන්න තරම් හයියක් නැහැ කියලා. ඊට පස්සේ මෞෂි තවත් ප්‍රශ්න ඇති වෙයි කියලා බයට නානුව මෙතනින් ඉක්මනට පිටත් කරලා යවනවා. මේ වෙලාවේදී ලෝය ඉන්නේ මොනවද කරන්න කියලා හිතා ගන්න බැරුව. ඔන්න ඊට පස්සේ මෞෂි මේ ලෝයට කතාවක් කියන්න පටන් ගන්නවා. මේ වෙලාවේ මෞෂි කියන්නේ අර මූර්ති වැඩපලේ අයිතිකාරයා මේ සිතේ සැකයි කියලා. එයා කියනවා ඒ මූර්ති ශිල්පියා පිටින් හොඳ කෙනෙක් වගේ පෙන්වට ඇත්තට මෙහෙම නැහැ. ඒ වගේම මෙයා මෙතනදී කියනවා එයාගේ බිරිඳ දැන් අවුරුදු කිහිපයකට කලින් අතුරුදහන් වුණා. තාමත් කිසිම තොරතුරක් නැහැ කියලා. ඒ සිදුවීම නිසා එයා අත්අඩංගුවට ගත්තට පස්සේ ආයෙ නිදහස් කරලා තියනවා කියලත් මේ වෙලාවේ මෞෂි ලෝයට කියනවා. ඉතින් මෞෂි නම් මේ වෙලාවේ සැක කරන්නේ අවුරුදු කිහිපයකට කලින් අතුරුදහන් වුණ ඒ මූර්ති ශිල්පියාගේ බිරිඳගේ සිද්ධියටත් මේ ලිලීගේ අතුරුදහන් වීමටත් අනිවාර්යයෙන්ම මේ කෙනාගේ සම්බන්ධයක් තියෙනවා කියලා. ඉතින් මෞෂි කියපු මේ කතාව ආපු ලෝය ලිලී ගැන මොකක් හරි හොඩුවාවක් හොයාගන්න කියලා හිතාගෙන කෙලින්ම යන්නේ අර මූර්ති ශිල්පියාගේ වැඩපළට. මේ වෙලාවේ ඒ වැඩපළේ ඇතුල් වීමේ දොර වහලා තමා තියෙන්නේ. කොයිතරම් කලබලයක හිටියත් ලෝය ඒ වෙලාවේදී දොර කඩන්නවත් දොරට තට්ටු කරන්නවත් උත්සාහ කරන්නේ නැහැ. ඒ වෙනුවට එයා කරන්නේ බිත්තියේ තියෙන සිදුරක් අතරේ ඒ ගේ ඇතුලේ මොනවද සිද්ධ වෙන්නේ කියලා බලන එක. ඊට පස්සේ දකින දේෙන් ලෝය ගොඩක් පුදුම වෙනවා. මේ වෙලාවේ ඒ මූර්ති ශිල්පියා කාන්තාවක් විදිහට ඇඳගෙන කන්නඩිය ඉස්සරහට ගිහලා හැඩ බලන ගමන් තමයි ඉන්නේ. ඊට පස්සේ එයා එයාගේ ළඟම තියෙන කාන්තාවක් විදිහට අඹලා තියෙන පිළිමයත් එක්ක කතා කරන්න පටන් ගන්නවා. මේ වෙලාවේදී ලෝයර්ට තේරෙනවා එයා පිටතින් පිරිමි කෙනෙක් වගේ වුණාට ඇතුළාන්තයෙන් ගෑනු කෙනෙක්ගේ සිතුවිලි පිරිච්ච කෙනෙක් කියලා. ඉතින් මේ පිරිමි කෙනාගේ එකම සතුට වෙන්නේ හැමදාම උදේට කරන්නේ එක වෙලාවක් වෙන් කරගෙන මේ විදිහට කාන්තාවක් වගේ සැරසලා කණ්ණාඩි ඉස්සරහට ගිහලා හැඩ බලන එක. ඉතින් මේ හැම දෙයක්ම බලා හිටපු ලෝය එකපාරම කරන්නේ දොරත් කඩාගෙන ඇතුළට පනින එක. මේ වෙලාවේ ලෝය දැකපු ඒ මූර්ති ශිල්පියා හොඳටම බය වෙනවා. ඊට පස්සේ ලෝය මෙයාට කියන්නේ එයා මේ මූර්ති ශිල්පියාව ඊයේ දවසේ ෆාම් හවුස් එක පැත්තට යනවා දැක්කා. ඒ වගේම ලිලි කොහෙද ඉන්නේ කියලා සහ එයාට මොනවද කරේ කියලා ලෝය මූර්ති ශිල්පියාගෙන් ප්‍රශ්න කරනවා. මේ වෙලාවේ මූර්ති ශිල්පියා උත්තර දෙන්නේ එයා මේ කිසිම දෙයක් ගැන දන්නේ නැහැ කියලා. ඊට පස්සේ ලෝය මෙයාට කියන්නේ එයා කිසිම අනතුරක් කරන්නේ නැහැ. කරුණාකරලා ලිලීට මොකද්ද කරේ කියලා ඇත්ත විතරක් කියන්න කියලා. ඒත් මේ වෙලාවේදී මූර්ති ශිල්පියා දෙකින් දිගටම අඩසිහියෙන් වගේ කියන්නේ මං ඒ කිසි දෙයක් ගැන දන්නේ නැහැ කියලා. ඒ වගේම ලෝයව මෙතනින් එළියට දාන්නත් මේ වෙලාවේ උත්සාහ කරනවා. මේත් එක්කම ලෝයට හොඳටම කේන්ති ගිහින් මූර්ති ශිල්පියාව බිමට තල්ලු කරලා දානවා. මේ වෙලාවේ මූර්ති ශිල්පියා තියෙන්නේ හොඳටම කේන්ති ගිහින්. ඊට පස්සේ මෙයා දිගින් දිගටම කියන්නේ එයා මේ ගැන කිසි දෙයක් දන්නේ නැහැ කියලා වගේම එතනින් වහම පිටත් වෙලා යන්න කියලා ලෝයට කේන්තියෙන් වගේ කියනවා. ඒත් ලෝය නම් එයාගේ ප්‍රශ්න කරන එක නවත්තන්නේ නැහැ. මේ වෙලාවේ එයා මූර්ති ශිල්පියාට තර්ජනය කරනවා ඇත්ත කිව්වේ නැත්නම් පොලිසියට කෝල් කරනවා කියලා. එහෙම කියලා ලෝය මෙතනින් පිටත් වෙලා යන්න හදන ගමන් පොලිසියට කෝල් එකක් ගන්න උත්සාහ කරනවා. ඒත් එක්කම බිම හිටපු මූර්ති ශිල්පියා ඉක්මනටම ඇවිල්ලා ලෝයට එළියට යන්න නොදී අල්ලගෙන එයාගේ මුණට ස්ක්‍රූපු නිනකින් අනින්න උත්සාහ කරනවා. ඒ කොහොමුණත් මේ වෙලාවේදී ලෝයට පුළුවන් වෙනවා පොලිසියට කෝල් එකක් දෙන ගමන් මෙතනින් මූර්ති ශිල්පියාගෙන් බේරලා පැන ගන්න. ඉතින් ලෝය අර මූර්ති ශිල්පියාව තල්ලු කරනවත් එක්කම එයා කලින් කතා කරගෙන හිටපු කාන්තා ප්‍රතිමාවත් බිමට ඇදගෙන වැටෙනවා. ඉතින් මේ සිදුවීමත් එක්ක ඒ මූර්ති ශිල්පියා සෑහෙන දුකට පත් වෙනවා.
ඔන්න ඊට පස්සේ ෆිල්ම් එකේ අපිට පෙන්නනවා ලෝයගේ කෝල් එක සම්බන්ධයෙන් හොයලා බලන්න කලින් අපිට ෆිල්ම් එකේ පෙන්නන පොලිස් නිලධාරීන් දෙන්න මේ ෆාම් හවුස් එක පැත්තට එනවා මේ අතරතුරේදී මෞෂි සහ අනිත් පිරිමි ළමයා වාත්තේ වැඩ කරන ගමන් තමයි ඉන්නේ මේ වෙලාවේ මෞෂි ලෝය අර නානු කියන කෙනාට පහර දීපු සිද්ධිය ගැන අර පිරිමි ළමයට කියනවා හැබැයි මේ වෙලාවේ එයා ඒ පිරිමි ළමයාට ඒ ගැන වැඩිදුර විස්තරයක් කියන්න යන්නේ නැහැ ඊට පස්සේ ඒ පොලිස් නිලධාරීන් දෙන්න දකිනවා අර මෞෂිත් මේ ෆාම් හවුස් එකේ වැඩ කර කර ඉන්නවා මේ වෙලාවේදී ගෞරව කියන පොලිස් නිලධාරියා අනිත් නිලධාරියාගෙන් අහනවා මෞෂි තාමත් මේ ෆාම් හවුස් එකේ වැඩ කරනවද කියලා ඊට පස්සේ ඒ පොලිස් නිලධාරියා කියන්නේ අර මූර්ති පැඩපලේ අයිතිකාරයා හොඳ කෙනෙක් නිසා මෞෂිට සමාව දුන්නා කියලා මේක අහපු අනිත් පොලිස් නිලධාරියා මේ වෙලාවේදී කියන්නේ ඒ මූර්ති ශිල්පියාගේ බිරිඳ අතුරුදහන් වීමේ සිද්ධිය සම්බන්ධව එයා විසින්ම ඒ මූර්ති ශිල්පියාව අත්අඩංගුවට ගත්තා කියලා ඒ වගේම පස්සේ කාලෙක ඒ මූර්ති ශිල්පියාව නිදහස් කරා කියලාත් කියනවා ඊට පස්සේ අනිත් නිලධාරියා මේ වෙලාවේ කියනවා දැන් කෝල් එකක් ආවෙත් ඒ මූර්ති ශිල්පියා සම්බන්ධව තමයි කියලා මේක අහපු ඒ පොලිස් නිලධාරියා මේ වෙලාවේ ටිකක් පුදුම වෙනවා ඔන්න මේ වෙලාවේ තාම මෞෂි වගේම අනිත් පිරිමි ළමයා දකින්නේ පොලිසියෙන් ෆාම් හවුස් එක පැත්තට ඇවිත් ඉන්නවා කියලා ඊට පස්සේ අපිට පෙන්නනවා අර මූර්ති වැඩපලේ ඉන්න ලෝයව මේ වෙලාවේදී එයා අර මූර්ති ශිල්පියාව එයාගේම ගේ ඇතුළට දාලා හිර කරගෙන තමයි ඉන්නේ ඔන්න ඉතින් මේ වෙලාවේ අර පොලිස් නිලධාරින් දෙන්නත් මෙතෙන්ට එනවා මේ වෙලාවේ මෙතන ඉන්න ගෞරව කියන පොලිස් නිලධාරියා ලෝයව දැකලා ටිකක් පුදුම වෙනවා මොකද කලින් සිද්ධියකදී මේ දෙන්න මුණ ගැහිලා තිබුණ නිසා ඊට පස්සේ ලෝය මේ පොලිස් නිලධාරියාට කියනවා මේ ෆාම් හවුස් එක මගේ මම ඊයේ ක්ලයන්ට් කෙනෙක් එක්ක මේ ෆාම් හවුස් එකට ආවා දැන් ඒ කෙනා උදේ ඉඳන් අතුරුදහන් වෙලා කියලා මේ පොලිස් නිලධාරින් දෙන්නගේ සද්දේ ඇහුණ මූර්ති ශිල්පියා මේ වෙලාවේදී දොර අරින්න කියලා කෑ ගහනවා ඒ වෙලාවේ ගෞරව කියන පොලිස් නිලධාරියා මේ දොර අරින්න උත්සාහ කරත් ලෝය මේ වෙලාවේදී ඒ පොලිස් නිලධාරියාව නවත්තන්න උත්සාහ කරනවා ඊට පස්සේ ලෝය මේ පොලිස් නිලධාරියාට කියන්නේ එයා ගොඩක් භයානක කෙනෙක් ඒ වගේම එයා තමයි ලිලීට මොනවා හරි කරලා තියෙන්නේ ඒ හින්දා දොර අරින්න එපා කියලා මේ ගැන සැක හිතුන මේ පොලිස් නිලධාරියා ඊළඟට ලෝයගෙන් අහන්නේ එයාගේ ක්ලයන්ට් ගේ නම මොකද්ද කියලා මේ වෙලාවේ ලෝය උත්තර දෙනවා එයාගේ නම ලිලී කියලා මේ පොලිස් නිලධාරියට මතක් වෙන්නේ ඊයේ දවසේ මේ ලෝයත් එක්ක තවත් කිසිම කෙනෙක් හිටියේ නෑ නේද කියලා මේ වෙලාවේ ලෝය පිළිගන්නවා එයා මේ නිලධාරියට ඒ වෙලාවේ බොරු කිව්වා කියලා එයා කියනවා ඇත්තටම ඒ වෙලාවේදී ලිලී එයාත් එක්ක හිටියේ වාහනේ කියලා ඒ වගේම එයා මේ වෙලාවේදී කියනවා ලිලී කියන්නේ මගේ ක්ලයන්ට් කෙනෙක් එයා පාරේ තනියම ඉන්නවා දැක්කා ඉතින් එයාට ඒ වෙලාවේ ප්‍රශ්නයක් ඇති වෙයි කියලා හිතුන නිසා මම එයාව ෆාම් හවුස් එකට එක්කගෙන ආවා කියලා මේ වෙලාවේ ගෞරව කියන නිලධාරියා ලෝය ගැන සැක කරන්න පටන් ගන්නවා කොහොමුණත් මේ වෙලාවේ ලෝයගේ දැඩි විරුද්ධත්වය මත මේ පොලිස් නිලධාරින් දෙන්න දොරත් අරගෙන මූර්ති ශිල්පියාගේ ගෙදරතුලට යනවා මේ වෙලාවේ අර මූර්ති වැඩපලේ අයිතිකාරයාගේ මේ අමුතු විදිහ හසිරීම දැකපු පොලිස් නිලධාරින් දෙන්න ගොඩක් පුදුම වෙනවා ඒ වෙලාවේ ගෞරව පුදුමෙන් වගේ මේ මූර්ති ශිල්පියාගෙන් අහන්නේ කාන්තා ප්‍රතිමා හදලා ඔයත් කාන්තාවක් වුණාද කියලා මේ වෙලාවේදී අර මූර්ති ශිල්පියා කතා කරන්නේ කාන්තාවක් වගේම තමයි ඒ වෙලාවේ එයා මේ පොලිස් නිලධාරියට ඇත්තම කියනවා. එයා කියන්නේ එයාට මේ දේවල් හොඳයි කියලා හිතුණා. පිටස්තර ලෝකෙන් ඒ හැම දෙයක්ම හංගන්න සිද්ධ වුණා කියලා. මේත් එක්කම ලෝය ආපහු සැරයක් මේ මූර්ති ශිල්පියට චෝදනා කරන්න පටන් ගන්නවා. ඒ වගේම මේ වෙලාවේදී මූර්ති ශිල්පියා අර නිලධාරින්ට කියන්නේ එයාගේ බිරිඳ එයා දාලා ගියාට පස්සෙත් මේ මූර්ති වැඩපලේ එයා තනියම නානුත් එක්ක ජීවත් වෙන්න පටන් ගත්තා කියලා. ඒ වගේම මේ වෙලාවේදී චෝදනා කරනවා මේ ලෝය කවුද කියලා දන්නේ නැහැ වගේම එකපාරටම මේ මිනිස්සයා එයාගේ ගෙදරට කඩාගෙන පැනලා එයාට හොඳනම් පහර දුන්නා කියලා. හැබැයි මේ කතාව අහගෙන හිටපු ලෝය සැක කරන්නේ මේ මූර්ති ශිල්පියා ලිලීව පැහැරගෙන තියෙන්නේ කියලා. ඒ වගේම මේ කෙනාගෙන් ප්‍රශ්න කරන්න කියලාත් මේ වෙලාවේදී දෙකින් දිගටම පොලිස් නිලධාරින්ට ලෝය බලපෑම් කරනවා. ඒ වෙලාවේ මූර්ති ශිල්පියා කියනවා ලෝය හැර වෙන කිසිම කෙනෙක් එයා එක්ක ෆාම් හවුස් එකේ ඉන්නවා එයා දැක්කේ නැහැ කියලා. ඊට පස්සේ ගෞරව කියන නිලධාරියා කරන්නේ ලෝයව එළියට යවලා මූර්ති ශිල්පියාගෙන් ප්‍රශ්න කරන්න පටන් ගන්නෙ. මේ වෙලාවේ ගෞරව එයාගෙන් අහන්නේ මේ විදිහට කාන්තාවක් වගේ හැසිරෙන හේතුව මොකද්ද කියලා. ඒ වගේම එයා මේ වෙලාවේදී මතක් කරනවා ඔයාගේ බිරිඳ අතුරුදහන් වීමේ නඩුවක් තාම විසඳලා නැහැ කියලා. ඊට පස්සේ මේ අසරණ මූර්ති ශිල්පියා කියනවා මම මේ විදිහට හැසිරෙන්නේ මගේ බිරිඳ ඉන්න කාලේ දම්ම තමයි. ඒ නිසාම තමයි එයා මාවත් අතහැරලා දාලා ගියේ. මගේ බිරිඳ කොහෙද ගියේ කියලාවත් මේ කියන ගෑනු ළමයා කවුද කියලාවත් මම දන්නේ නැහැ කියලා. ඔන්න මේ වෙලාවේදී ලෝය කියපු දේවල් වගේම මූර්ති ශිල්පියා කියපු දේවල් එක ගෞරවගේ හිතේ ලෝය ගැන ලොකු සැකයක් මතුවෙන්න පටන් අරගෙන ඉවරයි. ඊට පස්සේ මූර්ති ශිල්පියා ගෙදරින් එළියට ආව ගෞරව ලෝයගෙන් අහන්නේ ඔයා මූර්ති ශිල්පියා වෙන ගෑනු කෙනෙක් එක්ක ඉන්නවද දැක්කද කියලා. මේ ප්‍රශ්නෙත් එක්ක ලෝයට හොඳටම කේන්ති යනවා. ඊට පස්සේ එයා පොලිස් නිලධාරින් දෙනාට චෝදනා කරන්නේ ප්‍රශ්න කරන්න ඕන කෙනාගේ ප්‍රශ්න නොකර තමන්ගෙන් ප්‍රශ්න කරනවා කියලා. ඒ වෙලාවේ ගෞරව කියන පොලිස් නිලධාරියා ලෝයට කියන්නේ ප්‍රශ්න කරන එක විමර්ශන කරන එක මගේ රාජකාරිය. ඒ නිසා ඒකට සහයෝගය දක්වන්න කියලා. මේ වෙලාවේ අර මූර්ති ශිල්පියාත් මෙයාලගේ කතා බහ hina වෙවි හොරෙන්ම අහගෙන තමයි ඉන්නේ. මේ වෙලාවේ පොලිස් නිලධාරින් තමන්ව විශ්වාස නොකරන බව දැනගත්ත ලෝය ලිලී සහ එයා ඊයේ හිටපු ෆාම් හවුස් එකට මේ නිලධාරින් දෙන්නම එක්කගෙන යනවා. මේ වෙලාවේ ගෞරවට නෝට් එනවා මේ ගෙදර ඉස්සරහා CCTV කැමරාවක් හයි කරලා තියෙනවා කියලා. මේ වෙලාවේ ලෝය කරන්නේ ගේ ඇතුළේ තියෙන සාක්ෂි කියලා පෙන්වන්න පුළුවන් දේවල් පෙන්වන ගමන් ලිලී මේ ගෙදර එයත් එක්ක ඉඳව බව මේ පොලිස් නිලධාරින් දෙන්නට ඔප්පු කරලා පෙන්වනවා. ඒ වෙලාවේ ගෞරව ලෝයගෙන් ගෙදර ඉස්සරහා තියෙන CCTV කැමරාව ගැන අහනවා. මොකද ඒකෙන් ලිලී ගැන මොකක් හරි හොඩුවාවක් හොයාගන්න පුළුවන් නිසා.
එවුනත් මේ වෙලාවේදී තමයි ලෝය කියන්නේ ගෙදර තියෙන CCTV කැමරා දවස් පහක ඉඳන් ඕෆ් කරලා තියෙන්නේ කියලා. නමුත් මේ කතාව ගෞරව නම් විශ්වාස කරන්න කැමති වෙන්නෙම නැහැ. ඒ නිසා වෙන්නේ ලෝය ගැන ගෞරවගේ හිතේ තියෙන සැකය තවත් වැඩි වෙන එක. ඊට පස්සේ ගෞරව කරන්නේ තවදුරටත් මේ ගේ ඇතුළ පරීක්ෂා කරන්න පටන් ගන්නවා. මේ වෙලාවේදී මෙයාලගේ බෙඩ්රූම් එකේ ඇතුළේ තිබිලා කොන්ඩම් පැකට් එකක් හොයාගන්න ගෞරවට පුළුවන් වෙනවා. ඒ සාක්ෂියත් එක්ක ගෞරව අනුමාන කරන්නේ ලිලී කියන ගෑනු කෙනත් එක්ක ලෝයට ක්ලයන්ට් කරේට වඩා සම්බන්ධයක් තියෙනවා කියලා. ඉතින් මේ හොයාගත්ත දේවල් එක කොහොම හරි අන්තිමට ලෝයෙ පිළිගන්නවා. එයාට ලිලීත් එක්ක සම්බන්ධයක් තියෙනවා කියලා. ඒ වගේම ලිලී කියන්නේ එයාගේ අඩියම් බිරිඳ කියලාත් මේ වෙලාවේදී පිළිගන්නවා. ඒ දෙන්නා මේ ෆාම් හවුස් එකට ආවේ පුංචි නිවාඩුවක් ගත කරන්න. ඒ අතරතුරේදී ඒ දෙන්නා අතර ලොකු ප්‍රශ්නයක් ඇති වුණා. ඒ නිසා ලිලී ඊරේ තනියම තමයි මේ කාමරේ නිදාගත්තේ කියලා එයාට එළිය නිදා ගන්න උනා කියලාත් මේ වෙලාවේදී ලෝය තවදුරටත් පොලිස් නිලධාරින්ට කියනවා. මේ කතාව අහපු නිලධාරින් දෙන්නා කියනවා ලිලී සමහරට ඔය දෙන්නා අතර ඇතුළු රණ්ඩු නිසා ගෙදරින් පිටත් වෙලා යන්නේ නැති. ඒ නිසා කලබල වෙන්න එපා කියලා. ඒත් ලිලී එයාගේ පර්ස් එක සෙරෙප්පු දෙක වගේම හැම දෙයක්ම දාලා ගිහින් තියෙන නිසා එහෙම දෙයක් කොහොමත් වෙන්න විදිහක් නැහැ කියලා තමයි ලෝය මේ වෙලාවේ කියන්නේ. මේ පර්ස් එක පරීක්ෂා කරපු අනිත් නිලධාරියට හම්බ වෙනවා ලිලී විසින් ලියලා ගියපු නෝට් එකක්. ඉතින් ඒකේ සඳහන් කරලා තියෙන්නේ ඊරෑ සිද්ධ වුණ දේ නිසා එයා තේරුම් ගත්තා ලෝයත් එක්ක එයා තවදුරටත් ඉන්න එක සුදුසු නැහැ කියලා. ඒ වගේම ලිලී ඒ නෝට් එකේ කියලා තියෙනවා ආයි කවදාවත් එයාගේ ජීවිතේට එන්නේ නැහැ. ඒ වගේම ඊයේ එයාට තෑග්ගක් විතර දීපු මුද්දත් එයාට ඕනේ නැහැ කියලා. ඉතින් මේ වෙලාවේ ගෞරව සහතික කළාම ලෝයට කියන්නේ ලිලී ඊයේ රෑ ඇතුළු සිද්ධි නිසා ඔයාව අතහැරලා දාලා ගිහින් කියලා. ඒත් මේ කතාව ලෝය විශ්වාස කරන්න කැමති වෙන්නෙම නැහැ. ඊට පස්සේ ෆිල්ම් එකේ අපිට පෙන්නන්නේ අර මූර්ති ශිල්පියාව. මේ වෙනකොට එයා අර ලෝයත් එක්ක ඉන්නේ ගොඩක් ලොකු කේන්තියේ. ඉතින් මේ කේන්තියත් එක්කම එයා කරන්නේ එයාලග තියෙන අර මූර්තියට ලෝයට අරින්න ගියපු ස්ක්‍රූපු නියෙන්නම ඇනගෙන ඇනගෙන යන එක. ඊට පස්සේ එයා කරන්නේ පිස්සු හැදලා වගේ දොරත් කඩාගෙන ෆාම් හවුස් එක පැත්තට දුවගෙන යනවා. මේ වෙලාවේ ෆිල්ම් එකේ අපිට ආපහු පෙන්වන ලෝයගේ ගෙදර. මේ වෙනකොට ලෝය ඉන්නේ ලිලී ගැන කිසිම තොරතුරක් හොයාගන්න බැරි වුන නිසා ගොඩක් දුකී. ඒ වගේම මේ වෙලාවේදී ලෝය ගෞරවගෙන් සමාව ඉල්ලන්නේ එයා නිසා ගොඩක් කරදර සිද්ධ වුණා කියලා. ඊට පස්සේ මේ පොලිස් නිලධාරියා ගෞරවගේ හිත හදලා ගෙදරින් පිටත් වෙලා යන්න හදනවා. ඒත් එක්කම ගෞරව එක්කව ඉඳපු අනිත් පොලිස් නිලධාරියා කෑ ගහන්න පටන් ගන්නවා. බලද්දි අර මූර්ති ශිල්පියා ඇදගෙන හිටපු සාරියත් එක්කම වැව අයිනේ දුවගෙන යනවා. මේක දැකපු ලෝය වගේම අනිත් නිලධාරින් දෙනත් එයාගේ පස්සෙන් දුවන්න පටන් ගන්නවා. මේ වෙලාවේ ගෞරවට මහන්සියක් දැනුන නිසා එයා මඟ නතර වෙනවා. ඒ වෙලාවේ වත්තේ වැඩ කරන ගමන් හිටපු මෞෂි වතුර කෝප්පෙකුත් අරගෙන ගෞරව ළඟට එනවා. මේ වෙලාවේ ගෞරව දකිනවා එයාගේ අතේ වටිනා මුද්දක් තියෙනවා. ඒකෙන් ගෞරව තේරුම් ගන්නවා මේ මුද්ද තමයි ලෝය ලිලීට තෑගි කරපු මුද්ද. මොකද ලිලී ඒක දාලා යනවා කියලා කිව්වට ඒ ගෙදර ඇතුලේ කිසිම මුද්දක් හොයාගන්න බැරි වුණ නිසා. ඊට පස්සේ අපිට පෙන්වන්නේ මූර්ති ශිල්පියාව අල්ලගන්න ගිහින් ඉන්න ලෝය සහ අනිත් නිලධාරියාව. මූර්ති ශිල්පියා ගේ තැනක්වත් මේ දෙනාට මේ වෙලාවේ හොයාගන්න බැරි වෙනවා. ඒත් එක්කම මේ වෙලාවේදී මග නැවතුණු ගෞරවගේ අනිත් නිලධාරියට කෝල් එකක් එනවා. ඊට පස්සේ ගෞරව ළඟට යන ලෝයට දකින්න හම්බ වෙන්නේ ගෞරව එක්ක ඉන්න මෞෂි වගේම එයාගේ අතේ තියෙන ලිලීට දුන්න මුද්ද. ඉතින් මේ වෙලාවේදී මෞෂි බැගෑපත් වෙලා කියන්නේ එයා ඒ මුද්ද හොරගම් කරේ නැහැ කියලා. ඒ වගේම මෙයා කියනවා අර මූර්ති ශිල්පියාගේ බිරිඳගේ ආභරණ පවා මෙයාලක තිබිලා හොයාගත්තා කියලා. ඉතින් දැන් ලෝය වගේම මේ පොලිස් නිලධාරින් දෙන්නා සැක කරන්න පටන් ගන්නෙ ලිලී වගේම අර මූර්ති ශිල්පියාගේ බිරිඳගේ අතුරුදහන් වීමට මෞෂිගේ මොකක් හරි සම්බන්ධයක් තියෙනවා කියලා. ඉතින් ඒ නිසා මෙයාලා මෞෂිව පොලිස් අත්අඩංගුවට ගන්න උත්සාහ කරනවා. ඔන්න ඒත් එක්කම බලාපොරොත්තු නොවන විදියට මෙතනට එනවා ලෝයගේ වයිෆ්. ඇත්තර මේ ගැනකනා ඉහළ අංශයේ පොලිස් නිලධාරිනියක්. මේ වෙලාවේ ලෝයගේ අමුතු හැසිරීම දැක්ක ලෝයගේ වයිෆ් එයා කවුද කියලා පොලිස් නිලධාරින් දෙන්නට අඳුනලා දෙනවා. ඊට පස්සේ එයාගෙන් කෙලින්ම අහනවා මොකද්ද ප්‍රශ්නේ කියලා. ඊට පස්සේ ගෞරව මේ වෙනකන් සිද්ධ වුණ හැම දෙයක්ම ලෝයගේ වයිෆ්ට කියන්න පටන් ගන්නවා. මේ වෙලාවේ ලෝයගේ වයිෆ් ගෞරවට කියන්නේ අපි කවුරුත් බලාපොරොත්තු නොවුන කතාවක්. මේ වෙලාවේදී එයා ගෞරවට කියන්නේ මගේ මහත්තයාට බින්නෝන් මාදය කියලා රෝගය තියෙනවා. ඒ වගේම මෙයා මෙතනදී කියනවා ඒ මානසික රෝගයත් එක්ක මවාගත් කෙනෙක් තමයි ලිලී කියන්නේ. ඇත්තටම එහෙම කෙනෙක් නැහැ කියලා. ඉතින් මේ දේවල් අහපු පොලිස් නිලධාරියා ගොඩක් පුදුම වෙනවා වගේම එයා මෙතනින් පිටත් වෙලා යනවා. ඒ සිදුවීමෙන් පස්සේ ලෝය තමන්ගේ වයිෆ් ඉස්සරහා එයාගේ වැරදි හැම එකක්ම පාපොච්චාරණය කරලා එයාගෙන් සමාව ඉල්ලනවා. ඒ වගේම මෙයා මේ වෙලාවේදී කියනවා එයා ඒ කරපු හැම දෙයක් ගැනම පසුතැවෙනවා කියලා. මේ වෙලාවේ ලෝයගේ වයිෆ් එයාගේ හිත හදන්න උත්සාහ කරනවා. ඒත් ලෝය දිගින් දිගටම කරන්නේ ලිලී සහ එයා අතර තිබ්බ සම්බන්ධය ගැන දිගටම පාපොච්චාරණය කරන එක. තමන්ගේ කතාව විශ්වාස නොකරනවා කියලා දැනගත්ත ලෝය කරන්නේ ලිලීගේ පර්ස් එකත් එයාට පෙන්නන එක. ඒත් මේ දේත් ප්‍රතික්ෂේප කරමින් වයිෆ් කියන්නේ ඒ පර්ස් එකත් කලින් එයා මෙහෙ ඇවිත් දාලා ගියප එකක් කියලා. තමන්ගේ මහත්තයාගේ මේ හැසිරීමත් එක්ක මේ වෙලාවේදී එයාගේ වයිෆ්ට හොඳටම කේන්ති යනවා. ඒ වගේම මේ වෙලාවේදී ලෝය තමන්ගේ වයිෆ්ව සැක කරමින් චෝදනා කරන්න පටන් ගන්නෙ එයා තමයි ලිලීගේ අතුරුදහන් වීම පිටපස්සේ ඉන්නේ කියලා. ඒත් මේ වෙලාවේදී තමන්ගේ සැමියාගේ මානසික තත්ත්වය තේරුම් ගත්ත වයිෆ් එයාව කාමරයට එක්කරගෙන ගිහිල්ලා සංසුන් කරන්න උත්සාහ කරනවා. ඊට පස්සේ ලෝයට විවේක ගන්න ඉඩ දීලා එයා කාමරෙන් පිටත් වෙලා යනවා.
ඔන්න ඉතින් දැන් තමයි අපිට ෆිල්ම් එකේ ඇත්තම සිද්ධිය පෙන්වන්නේ. ඇත්තම කිව්වොත් ලිලීගේ මේ අතුරුදහන් වීම පිටිපස්සේ ඉන්නේ වෙන කවුරුත් නෙමෙයි ලිලීගේ මේ විවාහක ප්‍රේමවන්තයා වුණ ලෝයම තමයි. ඉතින් ෆිල්ම් එකේ අන්තිමට අපිට පෙන්නනවා මේ ලෝයල් ලිලීට මොකද්ද කරේ කියලා. මෙයා මුලින්ම කරලා තියෙන්නේ ලිලී අතුරුදහන් වෙන්න කලින් දවසේ රෑ ලිලීගේ වයින් බෝතලට වස මිශ්‍ර කරන එක. ඒ වස නිසා ලිලී එදා රෑම මෙය ගිහිල්ලා තියෙනවා. ඊට පස්සේ එදා රෑම මෙයා ලිලීගේ බොඩි එක කාටවත් නොපෙන්න වත්තේ වල දාලා තියෙනවා. ඊට පස්සේ එයා කරන්නේ ලිලී ලියලා තිබ්බ වගේම නෝට් එකක් ලියලා එයාගේ පර්ස් එක ඇතුළට දාන එක. මෞෂි බඩු හොරකම් කරනවා කියලා දැනගත්ත ලෝයර් කරන්නේ එයාට අහුවෙන විදිහට ලිලීට තෑගි කරපු මුද්ද ගේ ළඟ තියෙන මල් පෝච්චියක් උඩින් දාන එක. ඉතින් ෆිල්ම් එකේ අවසානට අපිට පෙන්වෙනවා ලිලී වල දාලා තියෙන තැනට උඩින් තියෙන ඔරේන්ජ් ලිලී මල් දිහා බලාගෙන නෝයේ හිනා වෙන විදිහ. ඉතින් මේ විදිහට තමයි මේ සුපිරි ෆිල්ම් එකේ කතාව ඉවර වෙන්නේ. මේ ෆිල්ම් එක ගැන ඔයාලගේ අදහසත් පහලින් කමෙන්ට් කරගෙන යන්න අමතක කරන්න එපා. මේ වගේම සුපිරි ෆිල්ම් එකේ ඉක්මනට මුණ ගැහෙමු. We will meet again.